දැන් එක ලිපෙදිට සීනි අඬු කෝප්ප කාලක් දාලා ගින්දර අඩු කරලා ගොඩක්ම සීනි ටික හොඳට කැරමල් කරගන්න මෙල්ට් කරගන්න. සීනි ටික මේ වගේ මෙල්ට් වුණාට පස්සේ පැණි පාට ඇවිල්ලා මේ දැන් ඉතින් වතුර ටිකක් දාගමු. වතුර ටිකක් දාගෙන දැන් සීනි ටික දාලා වතුර ආපහු දිය කරගන්න. දැන් පොල් ටික එකතු කරගන්න. පොල් ටික එකතු කරගෙන හොඳට මලව ගන්න. පැණි පොල් එක රෙඩි. අපි පොඩ්ඩක් දැන් මේක නිවෙන්න පැත්තකින් තියලා තියමු. බිත්තර දෙකක් කඩලා මේ බෝල් එකට දාලා හොඳට විස්ක් කරගන්න. හොඳට පෙනෙනකම් බිත්තර දෙක විස්ක් කරගන්න. මේ වගේ පෙනෙනකම් බිත්තර දෙක විස්ක් කරලා ගන්න. බටර් ග්‍රෑම් 50ක් අරගෙන මේක මෙල්ට් කරගන්න. මෙල්ට් කරගන්නවා මේ විදියට. උණු වතුර හට්ටියක් උඩින් තියලා බටර් ටික මෙල්ට් කරගන්නවා. බටර් ටික මෙල්ට් වෙලා තියෙනවා. දැන් පැණි පොල් ටික හොඳට නිමිලා තියෙන්නේ. මම දැන් පොල් කේක් එක හදාගන්නයි හදන්නේ. මෙල්ට් කරගත්තු බටර් ග්‍රෑම් 50 දාගන්න. බීට් කරගත්තු බිත්තර දෙක දාලා හොඳට කලවම් කරන්න. දැන් අපි කුඩු කරලා තියාගත්තු කුරුඳු හෙනසාල් කරාබු නැටි කුඩු ටික දාගන්න. කලවම් කරන්න. ලුණු තේ හැඳි භාගයකුත් දාගන්න. හොඳට කලවම් කරන්න. පාන් පිටි ග්‍රෑම් 100කට බේකින් පවුඩර් තේ හැන්දක් දාලා හොඳට හලා ගන්න. දැන් පාන් පිටි ටික ටික දම කලවම් කරන්න. පාන් පිටි ග්‍රෑම් 100යි මම ගත්තේ. 3 පාරකට දම කලවම් කරන්න. මම ඒකම වැනිලා එසෙන්ස් තේ හැන්දක් දාගන්නවා.
හොඳයි කපාගත්තු කජු ටිකයි කජු ග්‍රෑම් 100යි වේලුණු මිලිග්‍රෑම් 50කුයි දාගෙන හොඳට කලවම් කරනවා. केक එක දාන්න ට්‍රේ එක හදාගමු. ට්‍රේ අතරට දාන්න පුළුවන් විදිහට ගමු. මේ වගේ බටර් ටිකක් ආධාරයෙන් කොලේ ගානට අලව ගමු. දැන් අපි කේක් එක හදපු පදම ට්‍රේ එකට දාගමු. මේ වගේ කේක් එක තැටියට දාලා සරසගෙන අපි කලින් හීට් කරන්න දාන්න ඕනේ oven එක. කලින් හීට් වෙන්න දාපු oven එකට දාලා විනාඩි 20ක් බේක් කරලා ගන්න. කේක් එක රෙඩි. ටිකක් නිමෙන්න ඇරලා කපන්න. බලගත්ත සොෆ්ට් එකට තියෙනවා. රසත් ගොඩක් තියෙනවා. ඔයාලත් හදලා බලන්න. බොහොම ස්තුතියි ඔයාලා හැම දිනාටම.